you guys, what's up and welcome back to our YouTube channel. ඉතින් අද වීඩියෝ එකකින් පෙන්නන්න හදන්නේ ඉතාමත්ම ලේසියෙන් ගෙදරදී හදාගන්න පුළුවන් coconut cookies හදන්නේ කොහොමද කියලා. ඉතින් මේ coconut cookies වලට මම ගන්නේ desiccated පොල්. හැබැයි ඔයගලන්ට පුළුවන් ගන්න ගෙදරදී ගාගත්තු පොල් උනත්. ඉතින් අපි බලමු හදන හැටි. හරිම soft ඒ වගේම crunchy. ඉතින් එළියෙන් බිස්කට් අරන් කනවට වඩා මේ වගේ cookies ගෙදරම හදාගෙන කනවා නම් ගොඩක් හොඳයි. වගේම ගොඩක් රසයි. ඒ වගේම හදන්නත් ලේසි. ඉතින් හදලා බලන්න. ඔයාලා try එකක් දීලා හදලා බලන්න කොහොමද රස කියලා. හරි. ඉතින් මතක ඇතුව අපේ channel එක subscribe කරන්න. එතකොට ඔයගලන්ට අපි ඉස්සරහට දාන videos මිස් වෙන්නේ නැතුව බලා ගන්න පුළුවන්. එහෙමනම් අපි ගිහලා එන්නම්. සුබ දවසක්.